செப்டம்பர் விசேக நியத ஜனபதி சைத் பிரேமதாஸ் நத்துமணி. இவ்வகேம ஏ மாலிகா அம்மா பேர் ரஞ்சித் மத்தும் பண்ணார் மெத்துமா. சபாபதி அப்பே இம்தியாஸ் பாக்கிர் மகர் மெத்துமா. இவ்வகேம அப்பே தலசலா பெரும மெத்துமா எத்துலு அனைத்து பட்சவல சியலும நாயக்கின் விசேஷம் மே வடப்பில்லட்ட சக்திய துண்ண அப்பே பக்ஷே உபசபாபதி இவ்வகேம எக்ஸ ஜனதா நிதாஸ் சந்தானே லேகாம் திரங்க சுமதி பால மெத்துமணி லக்ஷ்மண் வசந்த் பெற மெத்துமா எத்துலு அப்பே ஆதரணீய சியலும சமுதாயகத்துமணி சமுதாயகத்துமியனி இவ்வகேம மீ அவசாவட்ட அபித்தக்கு எக்கலா இன்ன ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷே அத் நுகர பக்ஷய சமக நிவரதி கமனக்கு எக்க அபித்தெக்க எக்கட அன்ன அத்தல் பெந்தகின் அப்ப ஆதரணீய சியலும சகோதர சகோதரினி விசேஷம் மே அவசாட அப்பே ஆராதனை பிலி அரகன பெமினி அப்ப ஆதரணீய ஆராய்த்த அமுத்தனி மிச்சோருணி அப்ப ஆதரணீய மாத்திய சகையினி மைதாம சந்தோஷம் அது தவசே மே எக்கமுத்துவ இதாம தீரணாத்மக மேராட்டே அநாகத வெடப்பில்ல கராயன எக்கமுத்துவா மமத் சஜித் பிரேமதாஸ் மெத்துமத் எதுமா திதாய பார்லிமெண்ட் என்ன அவருது விசி ஹத்தரக் தம் பார்லிமெண்ட்வே மம திதாஸ் ஹத்தரை பார்லிமெண்ட் என்ன அவருது விசாக் பார்லிமெண்ட்வே மமத் எதுமத் அப்ப ரஞ்சித்தாய கிவ்வா வகே லோக இத்திஹாசியக் அப்படி திபெனோ அப்படி எக்கட வெடக்கரப்பு காலோ கோணோ திபுணம் எக்காலோ கோணின் பசே மம எத்தனிங் இவத்துனா பிரஸ்ன கண்ணாவாக் மேது எத்துமாவ நாயக்கே கரந்து கிஹில் கெசே வேதாத் மகே ஆரம்பே ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷே தாசமசி அசு ஹதே விதர அனு ஹதே பிராயசபாவின் பட்டங்கத்த ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷே இத்திஹாசிய பக்ஷே மகாலேகம் விழா எக்தா சமசிய அணு அட்டே பக்ஷே தருண சமுதான லேகம் விழா தினாஸ் தானமே பக்ஷே மகாலேகம் விழா விதிட்டு அப்படி பார்த்துனோம் ஒப்ப தானோ அது அப்படி மேவாகி தீர்ணைய கண்ண ஹேத்துன காரணம் முகத்து கேள் ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷய இதா மெத்தினியகிங் அவரு தாஹத்தகட பசே மெத்தினியகிங் மெத்தினிய பாரதின்னே ஏவெல்லாம் வீட்டு விபக்ஷ நாயக விஜயத் வடக்கரப்பு தமங்கே புதாகன கல்பனா கரன் அதுவ ஏவெல்லாவே தினண்ட புழுவாங் மிக கெனியண்ட புழுவான் நாயக்காவுக்கு எல்லாம் சந்திரிகா குமாரதுங்க மெத்தினியட்டு எக பாரதேனும் இது மே அவரு தாயக் மே பக்ஷே நாயக் நாயக்கா விதியட்ட மிக பக்ஷேட விஷால ஹையக் சக்தியக் தினம் சந்திரிகா மெத்தினி மே பக்ஷ பாரதேனும் ஏவெல்லாவே தவத் கீபதினே இன்ன கோட்டம் ராஜபக்ச வருத்தைக்கு எதுமேகி அம் பிரசகான திபுணத் மே பக்ஷே எதிரேட்ட கெனியாண்டு புழுவாங்க கீழ ஹித்தபு நாயக்கியா கௌது கீழ ஹித்தே தியாகன எதுமே பத்கரன்னே மஹிந்த ராஜபக்ச மெத்துமா மஹிந்த ராஜபக்ச மெத்துமாகே காலவக்குவானு மே பக்ஷ விஷால ஜாயகிரகண சங்கியாவாக கத்த ஹெபை எதுமா தமங்கே நாயகத்தே பவுலட சீமா கர கத்த ஏக பிரதிபாலே விதியட்ட மைத்ரிபால சீசன மெத்துமா பக்ஷே லேகம் வரைய விதிட்டு எழுதிட்டு கீழ ஜனாதிபதி வரைய பாவட பார்த்துனா எதுமா அவரு நமே ஹமாரக் மே பக்ஷே நாயக விதிட்டு ஹீட்டியா பொலன் அருவிங் மைத்ரிபால சீசன மெத்துமாட்ட பசே கிசிம நாயக பி நவுன வகே ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷய அவருது நமே ஹமாரகட பசே நாயக நதி அநாகத நதி பக்ஷாக் பாவட எதுமா பார்த்துக்கிறா ஏய் பிரதிபாலையா அது ஆண்டோட ஹேத்துல இன்ன எம் பிரிசா எவாகே ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷ மகாலேகம் வரையா விதியட்ட மமத் அப்பே ஆதரணீய நாயக நுத்தேக்கு இன்ன ஒப மே திகதமா அவசானி துருவுனே அனைக் பத்தி எக்ஸஜாதிக பக்ஷே ஒப்ப தன்னோ எக்தா சமசி அணு ஹத்தரவேந்தோட சீயத ஹத்தலி சாயக்க சந்த சங்கியாவாக மேராட்டே திபுண பக்ஷாக் ரயில் லிக்குசிக்கு மாத்த பாரக எதாயுதம் அது தாக்கம் எதுமா கிசிம நாயக்கே மே பக்ஷே ஹதினதின் என
අපි විශාල ප්‍රශ්න ගන්නවකට මුහුණ දුන්න අලුත් නායකයන් හදන්න ගිහිල්ලා සහිත් ප්‍රේමදාස මැතිතුමාව ගේන්න ගිහිල්ලා හැබැයි අවසානයේ ජනාධිපතිවරණයේ ඌරණයෙන් පස්සේ හරි 2019 පක්ෂයේ බාර දුන්නා නම් සහිත් ප්‍රේමදාස මැතිතුමාට අද එක්සත් ජාතික පක්ෂයේ මීරණම අත් වෙන්නේ නැහැ. ඒ නිසා අලුත් පක්ෂයක් ගොඩනගෙන සමග ජන බලවේගය කියලා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 54 දෙනෙක් බිහි වෙනවා. විපක්ෂ නායකයා විදිහට එතුමා කටයුතු කරන්න එතුමාට සිද්ධ වෙනවා මේ කාරණේත් එක්ක. එක්සත් ජාතික පක්ෂය එකම එක මන්ත්‍රීවරයෙක් ජාතික ලැයිස්තුවකින් ගේන්න පුළුවන් තැනකට පත් වෙලා ඒ පක්ෂෙත් ඉවර වෙනවා. වෙලාවට නායකයන් හදන්න නැතුව අපි හඳුරන්නේ. විහාරස්ථානයක වුණත් පොඩි හාමුදුරුවෝ දෙදෙනෙක් හදලා ඔවුන්ට නායකත්වය දෙන්නේ නැති වුණොත් ඒ විහාරස්ථානේ විනාශ වෙනවා වගේ තමයි දේශපාලන පක්ෂවලටත් මේ ප්‍රශ්නේ අද ඇතිලා තිබෙන්නේ. ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අද තියෙන උසාවි එහි ලේකම්වරය විදියට නීතිමය වශයෙන් බලය තිබෙන්නේ දයසිරි ජයසේකර කරන මට පමණයි. අනිත් අය පක්ෂ මූලස්ථානයේ බලෙන් අල්ලගෙන ආණ්ඩු බලය අල්ලගෙන ආණ්ඩු බලයට පක්ෂ මූලස්ථානයේ බලෙන් අල්ලන් ඉන්න පිරිසක් ලබන 21 වෙනිදා සජිත් ප්‍රේමදාස මැතිතුමා මේ රටේ ජනාධිපති වුණයින් පස්සේ නියත බලය සහිතව පක්ෂ මූලස්ථානය අපේ අතට අරගෙන නැවත ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගොඩනගනවායි කියන එක මම තමුන්නාසයට මතක් කරන්න කැමතියි. කලබල වෙන්න ඕනේ නැහැ. අපි නීතියට ගරු කරන අය. එනිසා මේ අර්බුද මැද තමයි අද එක පැත්තකින් සජිත් ප්‍රේමදාස මැතිතුමා අනික් පැත්තෙන් මම සහ අපේ මේ ආදරණීය සහෝදරවරු මේ සියලු දෙනාට අභියෝග මැද අද එකතු වෙන්න වෙලා තියෙනවා. මේ අපි යන ගමන මොකද්ද? අද රට තියෙන්නේ කොහෙද? මේ රට ගෙනියන්න ඕන කොතෙන්ටද? ඒ පිළිබඳ ඉතාම දක්ෂ පිරිසක් සමගි ජන බලවේගයේ ඉන්නවා. සමගි ජන බලවේගයේ ආර්ථික කමිටුව ඒ වගේම අපේ MTS භාගිර මාගර මැතිතුමාලා රංජිත් මැතිතුමාලා වගේ ජේසින් 37 මැතිතුමාලා වගේ ඒ වගේම විශාල ජේස්ටින් පිරිසක් ඉන්නවා. ඒ වගේම තරුණ කණ්ඩායමක් ඔවුන්ගේ ඉන්නවා මේක ඉදිරියට ගෙනියන්න පුළුවන් ශක්තිමත් කණ්ඩායමක්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තුල අපේ අධ්‍යක්ෂින් බහුල පාර්ලිමේන්තුව තුල පළාත් සභාවේ විශාල වැඩකොටසක් කරපු අවුරුදු ගණනක් දේශපාලනය කරපු ශක්තිමත් කණ්ඩායමක් ඉන්නවා. දැන් සමහරු කියන්න පටන් අරන් තියෙනවා රයින් වික්‍රමසිංහ මහත්තයා තමයි වැඩිම අධ්‍යක්ෂින් තියෙන්නේ ජාත්‍යන්තර ශක්තිය තියෙන්නේ එයාට තමයි මේක කරන්න පුළුවන්. එයා නැති වුණොත් එහෙම ආයි තෙල් පෝලිං ඇති වෙයි, ඊළඟට ගෑස් පෝලිං ඇති වෙයි, ඊළඟට තව පෝලිං ඇති වෙයි, රට ඉවර වෙයි, පටන් ගත්ත එක ඉවර වෙයි කියලා කියනවා. මං කියන්න කැමතියි සජිත් ප්‍රේමදාස මැතිතුමාට අවුරුදු 24ක් පාර්ලිමේන්තුවේ පොල් ගෑවේ නැහැ. උදේ ඉඳන් රෑ වෙනකල් විවිධ ප්‍රශ්න ගැන එතුමා කතා කරලා මේ රටේ මිනිස්සුන්ගේ ප්‍රශ්න පිළිබඳව හොඳ අවබෝධයක් තියෙන නායකයෙක්. මම අවුරුදු 20ක් පොල් ගෑවේ නැහැ පාර්ලිමේන්තුවේ. අපිට පුළුවන් ඒ අලුත් නායකත්වය දෙන්න මේ රටට මතක තියාගන්න. අපි මිනිස්සුන්ගෙන් ඉල්ලනවා. අපි මිනිස්සුන්ගෙන් ඉල්ලනවා. පැරණි ඔද්දල් වෙච්ච නායකයෝ වෙනුවට සජිත් ප්‍රේමදාස මැතිතුමාලට අපිට මේ රට ගෙනියන්න හයිය තියෙනවා, ශක්තිය තියෙනවා. ඒකට ලෑස්ති වෙලා අපිට බලය දෙන්න අපි මේ රට හදන්න සූදානම් මතක තියාගන්න. සජිත් ප්‍රේමදාස මැතිතුමා මේක බාරගත්තේ නැහැ කියලා ත්‍රිලංග සුබතවල් මැතිතුමත් කිව්වා. විශාල කතාවක් ගියා. අද එතුමා බාරගත්ත නම් මේ රට තමුන්නාසල මතක තියාගන්න. අද මොකද වෙන්නේ? පොදු ජන පෙරමුණේ කොමිස් කාර්යෝ ටික, හොරු ටික, මංකොල්ල කාර්යෝ ටික ආරක්ෂා කරන්න තමයි අද එතුමාට සිද්ධ වෙන්නේ. බාර නොගත් එක ලොකු දෙයක්. බාර ගත්තා නම් අද ඒ අයට ආරක්ෂාව දෙන්න සිද්ධ වෙනවා. තමුන්නාසල් දන්නවා ඊයේ පෙරේද වෙනකොට මහින්ද රාජපක්ෂ මහත්තයාට අප්පච්චි කී කිය හිටපු අය දැන් ඇවිල්ලා රනිල් වික්‍රමසිංහ මහත්තයාට බාප්පච්චි කියන්න පටන් අරන් තියෙනවා. අපිට හිතාගන්න බෑ මෙහෙම කොහොමද මිනිස්සු ඇසිරෙන්නේ කියලා. පක්ෂය ආරම්භ කරන්න පක්ෂයට මාංශ වල දරදී ඇදලා පක්ෂය ආරක්ෂා කරන්න හිටියයි කියපු අයට
බලය වෙනුවෙන්, බාපමිත්තක වෙනුවෙන්, තුවක්කු බලපත්‍රය වෙනුවෙන්, මුදල් වෙනුවෙන් රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ දෙපතුල්ගාවට ගිහිල්ලා රනිල් වික්‍රමසිංහ මහත්තයාව හිරේ යන කල් මැරෙන්නේ නැහැ කියපු කට්ටිය, නැත්නම් නිින්දෙන්නේ නැහැ කියපු කට්ටිය සිද්දලා තියෙනවා. එතුමාගේ කකුල් දෙක ගාවට ගිහිල්ලා හිට ගන්න දේශපාලන ඉතින්ට තල්ලු වෙලා තියෙනවා. මේ තමුන්නාන්සලා හිතනවා නම්, මේ රටේ ජනතාව හිතනවා නම්, රනිල් වික්‍රමසිංහ මහත්තයා ඉදිරි අවුරුදු පහේ රටේ ජනාධිපති කරන්න, එහෙනම් මතක තියාගන්න අර හොරු වලත් හොරු නෙමෙයි කම්බහොරු ටිකත් එක්ක තමයි මේ ආණ්ඩුව තමුන්නාන්සයට කරන්න වෙන්නේ. මේ අරගලෙන් එළියට තල්ලු කරන්න හදපු මිනිස්සු ටික නැවත ගිහිල්ලා ආපහු බලයට ගේන්න අපි හදනවද, නැත්නම් මේ රට සුද්ධ කරන්න සජිත් ප්‍රේමදාස මැතිතුමත් එක්ක සමගි ජන බලවේගයත් එක්ක අපි එකතු වෙනවද කියන එක මේ රටේ මිනිස්සුන්ගෙන් අපි අහන්න සිද්ධ වෙලා තියෙනවා මේ වෙලාවේ. එනිසා අපි ඒ ක්‍රියාදාම ඉස්සරහට ගෙනියමු. මම සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ එක ඉල්ලීමක් කරන්න කැමතියි. අපේ මහාචාර්ය රෝහණ ලක්ෂ්මන් ප්‍රේමදාස මැතිතුමා, අපේ ජේසුභ සභාපතිතුමා, එතුමා ඔත්තුමයි කතාවෙදි කිව්වා මේ පක්ෂ අතර ඇද ඇති වෙලා තිබෙන තත්වයන්, දේශපාලන විසම්වාදයන් කොහොමද ඒවා ආපහු ඇති වෙලා තියෙන්නේ, මේ සියලු කරුණු. මම 2019 ගෝඨාභය රාජපක්ෂ මහත්තයව ජනාධිපති කරන්න අත්සන් කරලා ගිවිසුමක්. ඒ ගිවිසුම නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විශාල අක්‍රතැබ්බයකට අපි ලක් වුණා. මම ඔබතුමාගේ ඉල්ලනවා, මම කොළ කෑලි වලට වැඩිය විශ්වාස කරනවා. ඔබතුමා මට පුද්ගලිකව කතා කරලා කිව්වා කොළ කෑලි නෙමේ වැදගත් වෙන්නේ අපි දෙන්නගේ තියෙන එකමුතුභාවය සහ මම කියන වචනේ විශ්වාස කරන්න, ඒ සඳහා කැපෙලා අපි දෙන්නම වැඩ කරමු කියලා. එනිසා මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ සංවිධායකවරු විවිධ ප්‍රශ්න මැද, අර්බුද මැද තමයි අද මේ තීන්දුවට ආවේ. විවිධ බලපෑම් මත සල්ලි දෙන්න කතා කරනවා, වාහන දෙන්න කතා කරනවා, සංවිධායකකම් අහෝසි කරනවායි කියනවා. ඒවා තියෙද්දි තමයි අද ඔබතුමත් එක්ක එකතු වෙලා මේ ගමනට ආවේ. මම ඔබතුමාගෙන් ඉල්ලනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපිත් එක්ක ආපු මිනිස්සු ටික තව තවත් ශක්තිමත් රැකගන්න. අදින් පස්සේ හෙට ඉඳලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සංවිධායකවරු 100,000 ගණනක් අපි වටා පෙළ ගැහෙනවයි කියන එක මම තමුන්නාන්සේට මතක් කරන්න කැමතියි. මෙතෙන්ට එන්න බැරුව ප්‍රායසමා මන්ත්‍රීවරු, අපේක්ෂකයෝ විශාල සංඛ්‍යාවක් මට කතා කරලා කිව්වා ඔබතුමා ගත්ත මග හරි, ඒ මග හැර දැන් අපිට ගන්න වෙන මගක් නැහැ කියලා. එනිසා ඔබතුමත් එක්ක, ඔබතුමාගේ ජනාධිපති ධූරයත් එක්ක අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපේ අනන්‍යතාවයේ තියාගෙන නැවත ගොඩනගනවා. ඔබතුමා ඒකට අපිට ශක්තිය දෙන්න කියලා මම මේ වෙලාවේ ආදරෙන් ඔබතුමාගෙන් ඉල්ලන්න කැමතියි. එනිසා පක්ෂය පාවා දෙන්න අපි සූදානම් නැහැ. එනිසා අපිට අද තියෙන්නේ මේ රට හදාගැනීමේ අවශ්‍ය වැඩපිළිවෙළක් ඉස්සරහට ගෙනියන්න. තරුණ නායකයන්ට මේක බාර දෙන්න. ඇයි සජිත් ප්‍රේමදාස මැතිතුමාට බාර දෙන්න බැරි? අනෙක් රටවල් අවුරුදු 40, 30, 35, 50 කට්ටියට මේ රට බාර දෙනවා නම් අපිටත් පුළුවන් මේ රට හදන්න. එතුමා මට කිව්වා වයසේම කියන්න එපා කියලා. නමුත් අවුරුදු 50 පැනපු, නමුත් තරුණ භාවයේ ශක්තිමත් භාවයේ තිබෙන නායකයෙක් විදිහට එතුමාට ඒ හයිය අපිට ලබා දෙන්න පුළුවන්. පල්ලෙහා ඉන්න දුප්පත් මිනිසු ගැන දන්න නායකයෙක්, මිනිසුන්ට පොරොන්දු දීලා රවටන මිනිසෙක් නෙවෙයි. අපිට ඔහුට උමනා වෙලා තියෙන උදේ ඉඳන් රෑ වෙනකල් මිනිසුන්ට වැඩ කරන්න අපි දකිනවා. විපක්ෂ නායකයෙක් විදිහට විවිධ ව්‍යාපෘති ගණනාවක් අරගෙන රටවටේ යන්න කිසි උමනාවක් නැහැ. වෙන විපක්ෂ නායකයෙක් නම් ආණ්ඩුවට බැන බැන, ආණ්ඩුවට දෙස් දෙවුල් තියදී ආණ්ඩුව කරන විවේචනය කරගෙන ඉන්නවා මිසක වැඩ කරන විපක්ෂ නායකයෝ නෙමෙයි ඉතිහාසය අපි දැක්කේ. නමුත් එතුමා තමන්ට හම්බෙන හැම දෙයක්ම අතට අරගෙන ඒක මිනිසුන්ට දෙන වැඩපිළික් ඒ ක්‍රියාදාමය තුළ එතුමා වැඩපිළික් සකස් කරලා තියෙනවා. අපිට අද අවශ්‍ය වෙනවා මේ රට ඉදිරියට ගෙනියන්න නම් ස්ථාවර ආණ්ඩුවක් පළවෙනි, දෙවනුව හොඳ ආර්ථික වැඩපිළික්, තෙවනුව මේ රටේ දූෂණය වංචාව නැති කරන්න පුළුවන් අලුත් වැඩපිළික්, හතරවෙනුව මේ රටේ ඉන්න දේශපාලකයෝ හික්මීමක් සහිතව මිනිස්සුන්ට වග කියන, තමන්ගේ බලයෙන් ආඩ්‍ය වෙන්නේ නැතු උදුම්ම ගන්නේ නැති මිනිසුන්ට ඔළුව නමන දේශපාලකයන් පිරිසක් අපිට අවශ්‍යයි. එදා තිබුණ දේශපාලනේ අද නැහැ. අද මේ රටේ තරුණ දරුවෝ 110,000කට වැඩි අලුත් ඡන්ද තියෙනවා.
ලක්ෂ 30කට වැඩිය තරුණ සහෝදරවරුන්ගේ ඡන්ද දිවෙනවා. ඔවුන් කල්පනා කරනවා මේ හිටපු මිනිස්සු මේ දේශපාලඥයන්ට අපි ඡන්ද දෙන්නේ කියලා. අපි එතනින් වෙනස් වෙන්න උවමනා වෙලා තියෙනවා. ඒ වෙනස් වීම අපිට කරන්න බැරි වුණොත් මේ රටට අපේ අනාගතයක් හදන්න හම්බෙන්නේ නැහැ. මේ රට නැවත ගිහිල්ලා මේ ප්‍රශ්න මැද මිනිසුන්ගේ වෛරයට ප්‍රාප්ත වෙලා ගාන ඡන්දෙන් මේ රට විනාශ වෙනවා, අලු දූලි වෙන තැනක තල්ලු වෙනවා. එනිසා ඒක අපි නතර කරන්න අවශ්‍යයි. එනිසා අපිට ඉතාම ශක්තිමත් වැඩපිළිවෙලක් සහිතව අපිට ඉස්සරහට යන්න පුළුවන්. එනිසා මම හිතනවා අපි ඌමනා කරලා තිබෙන ක්‍රියාවලිය අපි ඉස්සරහට අරගෙන යමු. හැම ආසනයකම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදියට ඔබතුමා ජයග්‍රහණය කිරීම සඳහා අපි අලුත් වැඩපිළිවෙළක් සකස් කරනවා. මේ රටේ ග්‍රාම සේවා කොට්ටාස 14,020ම ඔබතුමා වෙනුවෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය රැස්වීම 14,020ක් තියන්නත්, ගමින් ගමට අපි ගෙන්ගෙට යන්නත්, ඔබතුමා වෙනුවෙන් ඒ ක්‍රියාවලිය ඉස්සරහට ක්‍රියාත්මක කරන්නත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදියට අපි සූදානම්. ඒ සඳහා අපි ක්‍රියා කරන්න අපේ සියලු දෙනාත් එක්ක වෙලා අනාගත වැඩපිළිවෙළක් අපි සකස් කරනවා. එනිසා මම හිතනවා අද දවසේ විශේෂයෙන් මේ ක්‍රියාවලියට අපිට ශක්තිය දුන්න අපේ සංවිධායකවරු සියලු දෙනාගේ එකමුතුවෙන් අපි සාකච්ඡාවට දෙකක් තිබ්බා. ඒ සාකච්ඡා වලින් අපි ඒ අයගේ ප්‍රශ්න ටික හොඳින් අහගත්තා, ධාරණය කරගත්තා. අපි පොඩි කමිටුවක් හදාගත්තා. ඒ කමිටුව අය එකතු වෙලා තමයි අද මේ සංවිධානය කරන ශක්තිය දුන්නේ. විශේෂයෙන් මම ස්තුතිවන්ත වෙනවා ත්‍රිලංග සුමතිපාල මැතිතුමාට. මේ ක්‍රියාවලියේදී අතිවිශාල වැඩ කොටසක් එතුමා ගිය අතින් සිද්ධ වුණා. ඒ වගේම අපේ කමිටුවේ ඉන්න අපේ ආදරණීය සහෝදරවරු සියලු දෙනා විශාල කැපවීමක් කරා. මාධ්‍යංශ පැත්තෙන් අපේ සහෝදරවරු තව පිරිසක් අපිට හයිය දුන්න, ශක්තිය දුන්නා. මේ අපේ ආදරණීය සහෝදරවරු අද රුපියල් 2500ක් දීලා රුපියල් 5000ක් ගන්නලා දීලා ආපු අය නෙමෙයි. ස්වේච්ඡාවෙන් උදේ පාන්දර 4ට 5ට නැගිටලා උදේට කන්නේත් නැතුව අද මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ වෙන එකකට නෙමෙයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශක්තිමත් කරන්නත්, රටට අලුත් යුගයක් ඇති කරන්නත් කියන එක මම ආදරෙන් මතක් කරන්න කැමතියි. එනිසා ඒ සඳහා කැපවලා වැඩ කරන අපේ ආදරණීය සියලුම සහෝදරවරුන්ට ඔබට හිසනමාම ආචාර්ය කරනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය රැක ගැනීම, ඒ ශක්තිමත් කිරීමත්, ඒ වගේම මේ රට අලුත් යුගයකට ගෙන යන්න ඔබ දන්නවා මේ ප්‍රභූ පැලැන්තියෙන් මේ රටේ දේශපාලනය ඉවත් කරලා, ප්‍රභූ පැලැන්තියෙන් මේ රටේ මේ කරපු විනාශය ඉවත් කරලා අලුත් දේශපාලන සංස්කෘතියක් මේ රටේ උපදගන්න අපිට කරන්න පුළුවන් කැපකිරීම අපි කරනවායි කියන එකත් මතක් කරමින්, ඒ සඳහා අපි ඉදිරි සති 5 ඇතුළත මුළු රට වටේම ගිහිල්ලා මේ රටේ ජනතාවට කරුණු පැහැදිලි කරලා මේ පැති ගැන කල්පනා කරන් ඉන්න වැරදි මතවල ඉන්න අයව නිවැරදි මතයකට අරගෙන ලබන 21 වෙනිදා මේ රටට අලුත් තරුණ ශක්තිමත් දක්ෂ නායකයෙක් සජිත් ප්‍රේමදාස මැතිතුමාව ජනපති කරලා තමයි අපේ සටන අපි අතාරින්නේ කියන එක මතක් කරමින් ඔබට ජය වේවා, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ජය වේවායි කියලා පදමින් මගේ වචන ස්වල්පව අවසන් කරනවා.